හායි ළමයි කොහොමද? ඔන්න ඉතින් සරුංගල් කාලෙත් ඇවිල්ලා තියෙන හින්දා ඉස්සල්ලාම සරුංගලයක් හදන්න කියලා ගත්තා. හදපු පළවෙනි සරුංගලෙම හොඳට උඩ ගියා. ඉතින් ඒක වීඩියෝ එකක් තමයි මේ ගෙනල්ලා තියෙන්නේ. අපි බලමු කොහොමද ඒක හදන්නේ කියලා. ඔයාලා අපේ වීඩියෝ වලට කැමති නම් subscribe කරන්න, ඒ වගේම යාළුවන්ට බලන්න share කරන්න. මේ සරුංගලේ උඩ යන ටිකකින් පස්සේ අපි සරුංගලේ හදමු. හරි ගයිස්, මම මේ ඉරටු පහක් තමයි අරන් තියෙන්නේ. මම මේක පොඩ්ඩක් ස්පීඩ් කරා සුද්ධ කරගන්න ටික. ඉරටු පහ අරගෙන සුපිරියට සුද්ධ කරගන්නයි තමයි තියෙන්නේ. අපි එහෙනම් සුද්ධ කරගමු. ඔන්න දැන් මම ඊටට පහම සුද්ධ කරගත්තා. ඊට පස්සේ අර පොල් අතර හයි වෙලා තියෙන කෑලි ටික කපලා අයින් කරගන්න ඕනේ මෙන්න මේ වගේ. ඊට පස්සේ අපිට තියෙන්නේ මෙතන දිගම ඉරටු 3 ගන්න ඕනි. ඉරටු දෙකක් තියලා වැඩියෙන්ම දිගටම තියෙන ඉරටු 3 තෝරලා ගන්න ඕනි. ඉහාට හදාගන්න. මෙන්න මේ විදිහට මම දිග ඉරටු 3ක් ගත්තා. ඒක සන් නූලක් දෙපොට දාලා අරගෙන හොඳට මෙතන ඉස්සල්ලාම ගැටයක් දාගෙන හොඳට ගැටයක් දාගන්න ඕනේ. මෙතන බුරුල් වෙන්නේ නැති වෙන්න. ඊට පස්සේ මෙන්න මේ විදිහට ඔත්තාගෙන යන්න තමයි තියෙන්නේ. මම මේ ටික අති ස්පීඩ් කරන්න. ඊට පස්සේ අපි එතකොට පස්සේ මොනවද කරන්න කියලා බලමු. මේ එහාට දිග තමයි බොයිස්. සෙන්ටිමීටර් 80ක් මේක දිගයි. මේ එහාට සම්පූර්ණයෙන්ම සෙන්ටිමීටර් 80ක් දිගයි. 80ක දිග එකක් තමයි මම අන්තිමට ගැට ගහලා ඉවර වෙනකොට ආවේ. ඔන්න දැන් අපි එහාට ගැට ගහගෙන ඉවරයි. දැන් අපිට තියෙන්නේ අත්බම්බේ වැඩ ටික තමයි කරන්න. මෙන්න මේ වගේ ලස්සනට ඔයාලත් ගැට ගහ ගන්න ඕනි එහාට. ඔන්න මම දැන් එහාට ඉතුරු ඉරටු දෙක ගත්තා. ඒ ඉරටු දෙක කඩා ගන්න ඕනේ අපි සෙන්ටිමීටර් 28ක්. මම සෙන්ටිමීටර් 28ක් වගේ තමයි කඩාගන්නේ. 28 තමයි ගාන. ඒ විදිහට මම මෙහෙම කඩා ගන්නවා. කඩාගෙන අපිට මේ දෙක අඟල් 3ක් විතර මෙන්න මෙහෙම දෙක එකට තියලා ගැට ගහ ගන්න ඕනි නූලකින්. ඒක හොඳට තදට ගැට ගහ ගන්න ඕනි. නැත්තම් එහෙම වෙන්න පුළුවන්, ගැලවෙන්න පුළුවන්. නැත්තම් පොඩ්ඩක් ඉරට්ටක් ඇදී වෙලා ඔය එක එක විකාර වෙනවා. ඕක ගැට ගහ ගන්නකොට එක උඩ එක ගැට ගහන්න එපා. එතකොට කැතයි. හරියන්නෙත් නෑ වැඩේ. උඩ යන්නෙත් නෑ. ඒකින්ද ලස්සනට පිළිවෙලකට ගැට ගහ ගන්න ඕනි. මම ටිකක් ස්පීඩ් කරන්න. ඔන්න දැන් මම ගැටයක් ගහගත්තා. ඊට පස්සේ අපිට තියෙන්නේ මේක හරි මැද හොයාගන්න. ඒකට ඔයාලා ඉස්සල්ලාම නිකන් අනුමාන කරලා තැනක් ගන්න. ඊට පස්සේ එතන මෙන්න මේ විදිහට මැනලා බලන්න. දෙපැත්තම මැනලා බලන්න එක සමානව නූල තියෙද කියලා. මෙතන ඉඳන් අතන්ට නූල තියෙද කියලා බලන්න ඕනේ. මෙන්න මේ විදිහට. මේ මගේ ගානටම තියෙනවා හරියටම හරි. ඒකින්ද මට දැන් තියෙන්නේ මෙතෙන් ගැටයක් ගහ ගන්න තමයි. අපි එහෙනම් ගැටයක් ගහගමු. මම ගැට දෙක තුනක් දාගන්නවා. මොකද ඊට පස්සෙත් අපි පොඩ්ඩක් බලන්න ඕනේ හරියටම තියෙනවද කියලා. නැත්තම් එහෙම ඒකල්ලා හදා ගන්න ඕනේ. මගේ නම් එහෙම අවුලක් වුන්නේ නැහැ.
හරියට තිබ්බා. දැන් අපිට තියෙන්නේ මෙන්න මේක ගැට ගහගන්න. මේ අත්තට ගැට ගහන්නේ යට ඉඳන් සෙන්ටිමීටර් 33ක් උඩට තියලා. සෙන්ටිමීටර් 33ක් උඩට තියලා තමයි ගැට ගහන්නේ. යට ඉඳන් සෙන්ටිමීටර් 33. හරිද? දැන් මට මෙතන මේ ටයිපෝට් එක ගහගෙන ඉන්න මෙතන ගැට ගහ ගන්න හිනා අමාරුයි. ඒත් කවන්නේ මම ගැට ගහ ගන්නවා. මේ විදිහට හෙල්ලෙන්නේ නැති වෙන්න ගානට ඔයාලා තියලා ගැට ගහ ගන්න ඕනි. පොඩ්ඩක් හරි වෙනස් වුණොත් මේ කියන මිමි වෙනස් වුණොත් ඔයාලා හදන සරුංගල යන්නේ. එතකොට කියන්න එපා මං හදපු උඩ ගියේ නෑ කියලා. එහෙනම් හරියටම වීඩියෝ එක ස්කිප් නොකර හරියට බලලා හදාගත්තොත් ඔයාලට සරුංගලයක් හදාගන්න පුළුවන්. කියන විදිහට ලස්සනට හදාගන්න. හරි ගයිස්, මම ඉතින් ඔන්න ගැට ගහගත්තා. දැන් අපි නූල් ටික ගැට ගහගන්න තමයි තියෙන්නේ. නූල් ටිකත් මං කියන විදිහට මිමි අරගෙන ගැට ගහගන්න. මෙන්න මේ විදිහට කෙරෝලකින් දෙපොටක් දාලා නූලක් අරගෙන නූල ගැලවෙන්නේ නැති වෙන්න හොඳට ගැට ගහගන්න. ගන්න ඔයා දන්න ඕන ට්‍රික් එකක් දාලා හරි කමන්නේ කොහොම හරි ගැට ගහගන්න තමයි තියෙන්නේ එතන. ඊට පස්සේ අදින්න ඕනේ මෙන්න මේ විදිහට. ඔය අදින නූලේ දිග සෙන්ටිමීටර් 28යි. පෙලක් අය උඩ ගැට ගහලා යට ගැට ගහනවා. එහෙමත් පුළුවන්. මම එහෙමත් හදනවා. මම එහෙම එකකුත් දාන්නම්. මේ ඉස්සල්ලාම යට ගැට ගහලා තමයි මම මේක හදන්නේ. දැන් සෙන්ටිමීටර් 28ක් ඇදගත්ත නූල එහා පැත්තට මම ඇද ගන්නවා දැන්. මෙන්න මේ විදිහට ඇදගෙන එතනත් හොඳට සදර ගැට ගහ ගන්න ඕනේ. ඔයාලා වීඩියෝ එකේ ඇද තියෙනවා නම් හොඳ නැත්නම් කමෙන්ට් කරන්න. නැත්නම් හොඳයි නම් කමෙන්ට් කරන්න. අනිවාර්යෙන් ලයික් කරන්නත් අමතක කරන්න එපා. ඔන්න දැන් අපි යට ගැට ගහගෙන ඉවරයි. අපිට උඩ තමයි ගැට ගහගන්න තියෙන්නේ. දැන් අත්බමේ අර කෙරවල ඉඳන් මම සෙන්ටිමීටර් 9ක් මෙහාට ඉඩ තියලා මේ උඩ නූල ගැට ගහ ගන්නවා මෙහෙම. ඒක පොඩ්ඩක් ගැට ගහගන්න බැරි වුණා. මේ මම සරුංගලේ හදලා අන්තිමට මැනලා තමයි ඔයාලට මිමි කියන්නේ. හරිද? ඒකින්ද මේවා වරදින්න විදිහක් නැහැ. මේවා හරියටම හරි ඔයා හදනකොට ගානට ඒ මිමි වලට හදන්න. දෙතුන් පාරක් බැලුවත් කමක් නැහැ වීඩියෝ එක. හරියට බලලා කරොත් ඔයාලට සරුංගලයක් උඩ යන එකක් හදා ගන්න පුළුවන්. මෙතන ගැට ගහ ගන්නකොට බොයිස් පොඩ්ඩක්වත් හෙල්ලෙන්නේ නැති වෙන්න ගැට ගහ ගන්න. ඊට පස්සේ තියෙන්නේ අපිට උඩට ගැට ගහ ගන්න. මේ අත්බඹේ ගැට ගහලා තියෙන තැන ඉඳන් සෙන්ටිමීටර් 14ක් උඩට අරගෙන තමයි අර නූල ඇදලා තමයි මම ගැට ගහගන්නේ. ඒ නූලේ දිග එතකොට වෙනවා සෙන්ටිමීටර් 14ක් උඩට ගත්තාම නූලේම දිග සෙන්ටිමීටර් 25යි. එතකොට මම ගැට ගහන නූලේ දිග සෙන්ටිමීටර් 25යි. හරිද? එතනත් අදට ගැට ගහ ගන්න. ඊට පස්සේ තියෙන්නේ දැන් අපි මේ පැත්ත ගැට ගහගත්ත අනිත් පැත්ත ගානට මැනලා මේ සෙන්ටිමීටර් 25 දිග ගානට අරගෙන එහා පැත්තනොත් ගැට ගහගන්න එක තමයි. මේක තමයි අමාරුම දේ. මේක හරියට කරගත්තේ නැත්නම් ඔයාගේ ඇලිමක් එන්න ඉඩ තියෙනවා. සරුංගලේ සම්පූර්ණයෙන්ම උඩ යන්නේ නැති වෙන්නත් ඉඩ තියෙනවා. ওই නූල හරියටම ඇද ගන්න ඕනි. හරියටම තැනටම ගෙනල්ලා මෙන්න මේ විදිහට ගෙනල්ලා ලස්සනට ගැට ගහගන්න තියෙන්නේ. දැන් බොක්ක එහෙම ඇවිල්ලා තියෙනවා. ඉරටු පට්ටොන්ගේ ටිකක් බොක්ක තිබ්බට කමන්නේ. මොකද හුලම් බදනකොට බුරි ගහනවා බොක්ක අඩුවෙන් තිබ්බොත්. ඒකින්ද බොක්ක සාමාන්‍ය ගානක් තිබ්බට කමන්නේ. ගොඩක්ම නම් තියන්න එපා. තිබ්බොත් ඉතින් සරුංගලේ කැතයි. ඒ වගේම ඉතින් උඩ යන්නේ හිකුත් නැහැ. ඔන්න දැන් අපි සරුංගලේ හදලා ඉවරයි. දැන් තියෙන්නේ අපිට අමතර නූල් ටික ගැට ගහගන්න තමයි. අමතර නූල් ගැට ගහන්නේ සරුංගලේ සවුකලේට හුලම් බදන එක පොඩ්ඩක් අඩු කරගන්න. ඔන්න දැන් මම ගැට ගහගෙන තියෙන්නේ අමතර නූල් ටික. කොහොමද ලස්සනට තියෙනව සරුංගලේ. මේ තියෙන්නේ අපි හදාගත්ත සරුංගලේ. දැන් අපිට තියෙන්නේ අලවන්න තමයි මේක.
අපි එහෙනම් අලවන්න යා. අලවන ටික නම් මම කතා කරන්නේ. අලවන ටික ඔයාලා කැමති නම් බලන්න. නැත්නම් ඉතින් ස්කිප් කරලා සේරුව දාන ටික අනිවාර්යෙන් බලන්න. සේරුව තමයි වැදගත්. ඔන්න මම අලවන්න යන්නේ කුරුසයක්. ඒකට රතු පටියක් කපා ගත්තා. ඊට පස්සේ තව රතු පටියක් අරගෙන ඒක දෙකට කපාගෙන මෙන්න මේ විදිහට අලව ගන්නවා. අලෝගන ඊට පස්සේ අපිට මේකට ඕනේ ඉන්න කොටු 4 මම කොටු කපා ගත්තේ නිල් වලින් කොටු 4ක් අලව ගන්නවා. උලන් තියෙන හින්දා පොඩ්ඩක් එහෙම වෙනවා. මේ එළියනේ අලවන්නේ. ගේ ඇතුලේ අලවනවා නම් ලස්සනට අලව ගන්න පුළුවන්. හරි. ඔන්න දෙපැත්තක් අලව ගත්තා. ඊටු දෙපැත්ත තමයි දැන් තියෙන්නේ. මම පොඩ්ඩක් වීඩියෝ එක ස්පීඩ් කරා. මේ හුලං ගන්නවා සැරටම හුලං එනවා. මේ විදිහට හතරම අලව ගන්න තියෙන්නේ. ඔන්න දැන් අපේ සරුංගලේ මේකට තියලා අලවන්න තමයි තියෙන්නේ. මම ඉස්සෙල්ලාම කරන්නේ සරුංගලේ තියලා හાર્ට් වගේක් කපාගෙන ඊහාට්ටේ අමතර නූල් වලයි ගහගන්න එක. එතකොට සරුංගලේ එහා මෙහා යන්නේ නැතුව ගානට ලස්සනට හැකිලෙන්නේ නැති වෙන්න අලව ගන්න පුළුවන් මට. ඔයාලට කොහොමද දන්නේ? මං ඉතින්ද මෙන්න මේ විදිහ හાર્ට් එකක් අරගෙන අලව ගන්න එක තමයි කරන්නේ. ඊහාට්ටේ අමතර නූල් වලයි. දැන් අපි අර අමතර නූල් ටිකෙත් පොඩ්ඩක් අලව ගමු මෙන්න මේව. ඒක පොඩ්ඩක් ඇලුන්නේ. මේ ගම් జాතියකින් මාලවන්නේ බයින්ඩර් ගම් හරිය නැත්නම් පාප්ප හරිය තමයි හරියන්නේ හොඳටම. ඔන්න හරි. දැන් තියෙන්නේ අලෝන ටික. ඔයාලා ඉතින් බලන්න. ඊට පස්සේ අන්තිමට මම සේරුව දාන හැටි කියනවා. ඒකත් බලන්න. එතනදී නම් පොඩ්ඩක් අලවා මේ අතින් ඉරන්නේ කියලා පොඩ්ඩක් සරුංගල ඉරුණා. ඒකත් කමන්නේ. එහෙම වෙනවා පොඩ්ඩක් ඩාන්ඩුම් වෙනවා දන්නේ නැද්ද? දැන් අපිට තියෙන්නේ රැලි දාගෙන මම රැලි ටිකක් කපලා තියෙන්නේ මේ සේරුව දාගන්න. අපි රැලි ටික අලවගම මම රැලි 5ක් අරන් තියෙනවා සරුංගලේ උඩ ඉඳන් මේ කෙරවලට යනකම් යටට යනකම් මේ රැලි දිගයි. ඒ වගේ ඔයාලා රැලි ටිකක් දාගන්න. දැන් අපිට තියෙන්නේ සේරුව දාගන්න තමයි බොයිස්. ඔන්න මම සේරුව දාන්න වෙන තැනකට ආවා. මම හිතනවා අතනම දෙන්න නම් හොඳයි කියලා. මෙතන හුලන් තියෙනවා සැරටම. අපිට ඉස්සෙල්ලාම තියෙන්නේ මෙන්න මේ ඉරටකින් කිල් දෙකක් විද ගන්න. ඊට පස්සේ මම නම් මේ තුම්පොට දාගෙන තියෙන මේ නූලේ ඊට පස්සේ ආ උඩින් දාන්න ඕනි ඉස්සෙල්ලාම නූල. මෙන්න මේ විදිහට උඩින් දාන්න ඕනි සරුංගලේ ඇතුළට. මෙහෙම දාලා අනිත් පැත්ත හරවගෙන අර අත්බඹේ ඉහාට්ටයි කතිරයක් විදිහට හිටින විදිහට උඩට ගන්න ඕනේ ආයෙත් අර නූල. අරගෙන අපි ගානට සමාන කරලා මේක ගැටයක් දාගන්න තමයි තියෙන්නේ දැන්.
මේක ටිකක් අමාරුයි හුලන් තියෙනවා තදට මෙතන. එන ගානට සමානව අරගෙන ගැටයක් දාගන්න ඕනි. අපි බිමින් තියලා ගැටේ දාගමු. ගැට දෙක තුනක් දාගන්න කමන්නේ. අන්න දැන් මම එතනින් ගානට ගැටයක් දාගත්තා. දැන් එතන හෙලවෙන්නේ නැහැ. ඊට පස්සේ යටින් අපිට ඔක ගැට ගහ ගන්න තියෙන්නේ. අර කෙරවල් දෙක අල්ලලා යටින් ගැට ගහ ගන්න ඕනේ හොඳට තදට. ඔයාලා තදට ගැට ගහගත්තේ නැත්නම් ඔය උඩදි ගැලවෙනවා. ඒක හින්දා හොඳට තදට ගැට ගහ ගන්න. මං ගැට 4-5ක්ම දාගත්තා. දැන් තියෙන්නේ අපිට ෂේරුවේ ප්‍රධාන ගැටේ දාගන්න. ඒක තමයි වටිනම ගැටේ. ඒක කරන්නේ බොයිස්. මෙන්න මේ විදිහට අල්ලගෙන සරුංගල බැලන්ස් කරලා අන්න අර අත්බම්බේ ගාවට වගේ ගැටේ එන විදිහට තියන්න ඕනේ. සරුංගලේ නූල ආරම්ම තිබ්බහම අත්බම්බේ ගැටේ ගාවට මේ ගැට ගහලා තියෙන තැනට ඔයා ගැට ගහන ගැටේ එන්න ඕනේ. මේක තමයි ට්‍රික් එක. පෙලක් අය වෙන විදිහටත් ගැට ගහනවා. කොහොම ගැට ගහුවත් ඒක තමයි වෙන්නේ එතන. දැන් තිබ්බහම ගානට අත්බම්බේ ගාවින් හිටිනවා. දැන් තියෙන බොයිස් අපිට සරුංගලේ යවන්න තමයි. එහෙනම් යවන ටිකත් ඔයාලට මම දාන්නම්. සරුංගලේ ගැන අදහස් කියන්න ඔයාලගේ. තව සරුංගල ඕන නම් කමෙන්ට් කරන්න. සුබ දවසක්.